නිහඩියාව ගෞරවය ආචාර්ය මොරීන් අර්නස්ට්. වරක් ඔබ වුවා මගේ ජීවිතයේ සාඩම්බරය. ලෝකය පවසයි ඔබ හැර ඔබ වැනි තව කෙකු නොමැති බව. බොහෝ දෙනා ඔබ වෙතට ආවේ මිදුදමක් පවන්නට ඔබ සමගින්. දුප්පතුන් ඔබ විදුවේ ඔවුන්ගේ ජීවිතයේ හිරු උදාව ලෙසින්. මගේ ජීවිතයේ ප්‍රදීපාහාරය වූයේ ඔබයි. ඔබ සමග බෙදාගත් හැම මිනිත්තුවක්ම මගේ ජීවිතයේ නිධානයක්. ඔබ සමග කළ හැම කතාබහක්ම යොමු කළා මා නිවැරදි දිශාවට. ඔබ දුන්නා මට විශ්වාසය මේ ලොව ජය ගන්නට. ඔබද වුවා එක් රොමැන්ටික් රසයක් මගේ ජීවිතයේ හමුවූ. ඔබට තිබූ ප්‍රේමය අකුළා තිබුණා යකඩ පෙට්ටියක් තුළ තමා. මම බලාපොරොත්තුව සිටියා ඔබ සමග එක් වන්නට මහුල් ඇල් තරයේදී. එහෙත් හැර ගියා ඔබව මා විවාහ කරන කණුමට පැළ නොකරමින්. විමසිලි හදිසිය එක් දිනක් ඔබේ යතුරු පැදිය ගැන. ජාත්‍යන්තර පොලිසියේ විමසීමක් ගැන පුවතක් සමගින්. නැවතුණා මගේ හදවත ඒ විට. ඔබ ජාත්‍යන්තර අපරාධ තහවුරුවෙක් ලෙස දුටු මොහොතේදී. නොදනිමි කුමක්දැයි ඔබ කළ අපරාධය. ඔබ මට අහිංසක හැම මොහොතකම. මම සූදානමි එක්සත් ජාතීන් අයදීමට ඔබ වෙනුවෙන්. එහෙත් ඔබ අද බලහත්කාරයෙන් අතුරුදන් කරුවන්ගේ ලේඛනයේ. තවදුරටත් බලාපොරොත්තුවක් නොමැත ඔබ පණ පින් දැකගැනීමට. ඔබ අහිමිවූවේ ලේ වැගි තුවාලයක් මගේ හදවතේ අවදි කරමින්. මම ඔබ වෙත නැංවුවෙමි අවසන් ගෞරවය. අද මම ඔබ සිහිපත් කරමින් බෙදා ගනිමි ඔබට අයිති මගේ ගෞරවය.